මේ තියෙන්නේ මම නිතරම හදන කේක් එකක්. ඉතින් මේක හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම පොඩ්ඩන්ට නිතරම මේ කේක් එක හදලා දෙනවා. මේක තමයි ඊයේ මගේ වීඩියෝ එකේදී මේ විදිහට තමයි මම කේක් එක හැදුවේ. ඉතින් ඕගොල්ලන් කීප දෙනෙක් කියලා තිබ්බයි කේක් එක හදන විදිහ. මේකට බටර් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමා බීටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපිට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. මම මේක නිතරම හදන්නේ මේ ප්‍රමාණ වලින්. බිත්තර දෙකක් තමයි මම ගන්නෙ. ඉතින් හොඳට බිත්තර දෙක මේ විදිහට අරගෙන මේකට සීනි එකතු කරගන්නකොට මම සීනි ටිකක් අඩුවෙන් එකතු කරගන්නේ. නමුත් ඕගොල්ලන්ට සීනි ග්‍රෑම් 100ත් 150ත් අතර එකතු කරගන්න පුළුවන් අවශ්‍ය නම් මම සීනි ග්‍රෑම් 100ක් තමයි එකතු කරගත්තේ. ඉතින් මේ දෙක හොඳට මම මේ විදිහට කලවම් කරගත්තා. ඕගොල්ලන්ට ලී හැන්දකින් උනත් කලවම් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තෙල් අරන් තියෙනවා ග්‍රෑම් 100ක් මිලිලිටර් 100ක්. ඉතින් ඕගොල්ලන්ට ඒ ප්‍රමාණය පොල් තෙල් හෝ එළවලු තෙල් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ලුණු චුට්ටක් එකතු කරගත්තා. ඒක අවශ්‍යම නැහැ. අවශ්‍ය නම් එකතු කරන්න. වැනිලා සීනි ටිකකුත් එකතු කරගත්තා. මේ හැන්දක ප්‍රමාණයක් විතර. ඉතින් වැනිලා සීනිත් තියෙනවා නම් එකතු කරන්න පුළුවන්. ඉතින් මේක මම මේක එක මෙතනදී හදන්නේ ක්‍රීම් චීස් එකතු කරලා. නමුත් මේක යෝගට් එකතු කරලා මේ විදිහටමයි හදන්නේ. යෝගට් ගන්නවා නම් ක්‍රීම් චීස් ගන්නවා නම් ඒ දෙකෙන් කෝක ගත්තත් ග්‍රෑම් 150ක් ගන්න මිලිලිටර් 150ක්. ඉතින් අරගෙන මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට පිටි එකතු කරනවා ග්‍රෑම් 150ක්. ඉතින් පිටි ටික ටික තමයි මම එකතු කරගන්නේ මේ විදිහට ටික ටික එකතු කරලා හලාගන්නේ. ඔයගොල්ලොනුත් පිටි ගන්නකොට මේ විදිහට එකපාරක් හලලා ගන්න. ඊට පස්සේ ඒකට මම බේකින් පවුඩර් එකතු කරනවා. බේකින් පවුඩර් උත් මම එකතු කරලා තියෙන්නේ තේ හැදි එකමාරක් විතර. ඒකත් මේ විදිහට හලා ගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. විනාඩි 5ක් විතර හොඳට කලවම් කරලා මේ වගේ කේක් මිශ්‍රණය හදාගන්න. ඊට පස්සේ අවන් එක රත් වෙන්න තියන්න විනාඩි 10ක් 15ක් සෙල්සියස් අංශක 180ට. ඊට පස්සේ මේ හදාගත්ත කේක් මිශ්‍රණය අවන් එකේ දාන්න සෙල්සියස් අංශක 180ටම අවන් එක තියලා විනාඩි 35ක් 40ක් වගේ කාලයක් මට ගියා. නමුත් ඕගොල්ලන්ට යන කාලේ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩන්ගේ උපන් දිනයකට වගේ මේ කාලේ ඔයගොල්ලන්ට මේ කේක් එක ලේසියෙන් හදා ගන්න පුළුවන්. වැඩි වැඩ නැහැ. ඒ වගේම මේ වගේ කේක් එක හදලා ඔයගොල්ලන්ට ලස්සනට සරස ගන්න පුළුවන්. ඉතින් ගෙදර කන්න හදපු එකක් නිසා මම මේක සරස ගන්නේ නෑ එහෙම. මී පැණි චුට්ටක් උඩින් ගාලා ගාගත්ත පොල් ටිකක් එහා ගන්නවා උඩින්. ඉතින් මේ කේක් එක හදලා ඔයගොල්ලන්ට බටර් අයිසින් වලින් අයිසින් කරලා ලස්සනට හදා ගන්න පුළුවන්. ගෙදරම පොඩ්ඩන්ගේ උපන් දිනයක් සමරනවා නම්. ඉතින් මේ කේක් එක ලේසියෙන් වරදින් නැතුවත් හදා ගන්න පුළුවන්. හරිම සොෆ්ට් රසයි ඒ වගේම පොඩක් ආස කරනවා කඩෙන් ගන්නවට වැඩිය. ඉතින් ඕගොල්ලන්ත් එහෙනම් හදලා බලන්න මේ කේක් එක කොහොමද කියලා. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.